ජපානය කියන්නේ මේ ලෝකගෝලයේ හරිම විශේෂ අමුතු දේවල් කරන මිනිස්සු වැඩිපුර ඉන්න රටක්. මේ කියන්න හදන්නේ අන්නේ අපූර්ව මිනිසුන් විසින් ආරම්භ කරපු තවත් විශ්මිත නිර්මාණයක් ගැන. මේවට කියන්නේ සින්දු කියන මහ පාරවල් කියලා. මේ පාරවල් තියෙන්නේ ජපානයේ හොක්කයිඩෝ, වාකයාමා, ශිසුෝකා සහ ගුරුමා ප්‍රදේශවල. දැන් කොහොමද මේ මහා මාර්ග සින්දු කියන්නේ? තෝරගන්නා පාරවල් වල මියුසික් නෝට්ස් ඇඳලා තියෙනවා. සංගීත ස්වර ලකුණු. මේ ස්වර සලකුණු මතින් වාහනයක් යද්දී ගීතයක් වාදනය වෙනවා. ඇත්තටම මේක වෙන්නේ පාරේ ඇඳලා තියෙන මියුසික් නෝට්ස් උඩ වාදනය වෙලා නම් නෙවෙයි. ඒ සංගීත සලකුණ පහුවෙනකොට එතනම මාර්ගයේ පසෙක සවිකර තිබෙන යන්ත්‍රයක් මගින් තමයි මේ සංගීත කණ්ඩය හෝ ගීතය වාදනය වෙන්නේ. මේ මියුසික් නෝට්ස් පාරේ මැද්දේ ඇඳලා මේ විදිහට සංගීතය වාදනය කිරීමෙන් ජපාන බලධාරීන් බලන්නේ රියදුරන් මොනතරම් මාර්ග සංඥා ගැන අවධියකින් ඉන්නවද කියලායි. මේ මියුසික් නෝට්ස් මතින් අඩු වේගයකින් ගියොත් මන්දකාමී ස්වභාවයකින් ගීතයක් වැයෙන අතර වැඩි වේගයකින් ගියොත් වේග රිද්ම ගීතයක් වාදනය වෙනවා. පැයට කිලෝමීටර් 28ත් 70ත් අතරදී තමයි මේ මාර්ගවල සාමාන්‍ය විදිහට මේ සංගීතය වාදනය වෙන්නේ. වඩා වැඩි වේගයකින් මේ සලකුණු මතින් වාහනයෙන් ගියොත් මේ සංගීත කාණ්ඩ වාදනය වෙන්නේ ෆාස්ට් ෆෝවර්ඩ් නැත්නම් අධිවේගයෙන්ුයි. සංගීතයට අකමැති රියදුරෙක්ට ඕනේ නම් මේ සංගීත සලකුණු මගහැරලා තමන්ගේ රිය පදවන්නත් පුළුවන්. එහෙම කරා කියලා නීතිමය පියවර ගන්නේ නැහැ. මේ සංගීත සලකුණු සහිත ජපාන් මාර්ග මේ වෙද්දි වැඩි වශයෙන් සංචාරක ආකර්ෂණයට ලක් වෙලා. මාර්ගයේ මීටර් කිහිපයක දුරක් යනතුරු චිත්‍රණය කරලා තියෙන මේ සංගීත සලකුණු ලා කොළ, ලා රෝස පාට සහ ලා නිල් පැහැයෙන් වර්ණ ගන්වලා තියෙනවා. මාර්ගයට අමුතුම අලංකාරයකුත් මේ මගින් එක් වෙනවා. ඒ ජපාන් පාරවල්. ඔය වගේම සංගීත මාර්ග ඇමරිකාවේ, හංගේරියාව වගේ තවත් ලෝකේ රටවල් කිහිපයකක් තියෙනවා.